රස්සාවට ඇබ්බැහි වුණොත් ව්‍යාපාර කරන්න. උන් අර පිස්සගේ පලාමල් වගේ කරේ දාගෙන හැමදාම බස් එකේ ගිහිල්ලා ඔෆිස් ගිහිල්ලා උඹ ගෙදර එනකොට ආතල් ඇබ්බැහි වුණාන් පස්සේ ඇබ්බැහි නොවෙන්න තමයි මෙච්චර කියවන්නේ. ඔයාට කියනවා ලස්සන ඔෆිස් එකක් දාගෙන මේ කේස් එක තරම ඔෆිස් යනවා. ඔකට අවුරුදු දෙක තුනක් ගියත් ඔයා ඇබ්බැහි වෙනවා. ඔයා ආස නෑ මේකෙන් එළියට එන්න ආස. දෙක කරන්න. ඔයාට ඔයාගේ ඩ්‍රීම්ස් වලට යන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ඔයා පියවර ආයේ ඕන තාක් CEO level එකේ එහෙම ජොබ් ලංකාවේ උපරිම වේකන්සි අවුරුද්දට ඒත් අඩු. අපේ රටේ ව්‍යාපාර තිබුණේ නෑ. අර රිටයර් වෙලා අලුත් එකක් ඇවිල්ලා අවුරුද්දට 42 උපරිම ඒ මැක්සිමම් රටේ CEO level executive post එක ෆිල් වෙන්නේ උපරිම මැක්සිමම්. ඒ 40 එන්නත් අලුත් කම්පැනි එන්න ඕන 10ක්වත් අලුතෙන් අවුරුද්දට. ඔහු CEO level කඩවලා ඒක කතාව.